හලෝ ගායිස්, ඉතින් මේ පොඩි දෙයක් කියන්න ඕනේ. මේ ඉස්සෙල්ලා උඩ තියෙන ෆොටෝ එක තියෙන්නේ. ඉතින් මේ රික් FF කියන මේ පකයා, ඉතින් කියන්න වචන නෑ ගායිස්. ඇත්තටම කිව්වොත් මේ මං මූට ඇකවුන්ට් එක සෙල් කරන්න දුන්නා. ඇකවුන්ට් එක සෙල් කරන්න දුන්නාට පස්සේ දැන් මූ මං අඳුරගත්තේ RP හරහා. ඉතින් ඔයාලා දන්නවා RP gaming ඌ YouTube එකේ දාලා තිබ්බා මේක විශ්වාසවන්ත අරකයි මේකයි කියලා. ඉතින් මං මූට දැන් ඇකවුන්ට් එක සෙල් කරන්න දුන්නාට පස්සේ ඌ මගේ ෆෝන් එක රීසෙට් කරා. දැන් මට YT channel එක ගන්න විදියකුත් නෑ. YT channel එක මූ අතේ, Free Fire account එකත් මූ අතේ. ඉතින් දෙකම මූ අතේ තියෙන දැන් කර කියා ගන්න දෙයක් නෑ. මූට පාඩමක් උගන්වන්නත් ඕනි. ඉතින් අලුතෙන් ආයේ YT channel එකක් හදලා වීඩියෝ එකක් දානවා. ඉතින් වීඩියෝ එකක් හෙට හෝ අනිද්දා ළඟදිම අලුත් වීඩියෝ එකක් වැටෙනවා අලුත් channel එකේ. ඉතින් අලුත් channel එක ගෑම මටම උස්සලා දෙන්න ඕනි කොල්ලෝ ටික. මං විශ්වාස කරනවා කොල්ලෝ ටික උස්සලා දෙයි. ඉතින් ඉස්සෙල්ලාම වීඩියෝ විදිහට දාන්න මේ වෙච්ච හොරකම ගැන. මොකද කියනවා නම් තව කොල්ලෝ අහුවෙලා ඉන්න පුළුවන් අම්බානක මේ හොරකමට. ඉතින් මේ හොරකම මේ හොරා මේ හොර බල්ලා හින්දා තව කී දෙනෙක්ගේ නම් ඇකවුන්ට් නැති වෙලා ඇද්ද අහිංසක කොල්ලෝ කෙල්ලොන්ගේ. අපි ඒක හින්දාම මම YouTube නතර කරන්නත් වෙලා ආයි හිතුවා මේ අහිංසක කොල්ලොන්ගේ ඇකවුන්ට් මූ උස්ස උස්ස ආතල් ගන්න එක අපි මේක කට්ටියට පෙන්නන්න ඕනේ කියලා. ඉතින් හෙට ඉඳන් හෙට හෝ අනිද්දා වෙද්දි අලුත් ඇකවුන්ට් එක අලුත් වීඩියෝ එකක් ඉතින් වැටෙනවා. ඉතින් කට්ටියම මට සපෝට් එකක් දෙන්න කැමති නම් කට්ටියම ලයික් බටන් ලයික් එක රියැක්ට් කරගෙන යමු, ලයික් එක රියැක්ට් කරගෙන යමු. ඉතින් කොල්ලොන්ට වරදිනවා බලන් ඉන්න බෑ. ඉතින් අපි මොකක් හරි ගේමක් ගහලා කොහොම හරි මේ වීඩියෝ එක රීච් කරලා මොකක් මොන හරි ගේමක් ගහලා මේ කාලකන්ණියට කෙලවන්න ඕනේ. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. කොල්ලොන්ගේ ජීවිතේට කොල්ලොන්ගේ ආතල්ලයක් කොල්ලෝ ආතල්ලෙන් හදපු ගේම් ඇකවුන්ට් එක විනාශ කරපු මේ කාලකන්ණියට නම් ෂොට් එක දෙන්න ඕනෙම තමයි. ඉතින්.